Hello everyone. අද දවසේ පාඩමනොත් මම ඔයාට කියලා දෙන්නේ එදිනෙදා කතාබහේදී යොදා ගන්න වාක්‍යංශ එහෙම නැත්නම් වචන කිහිපයක් සම්බන්ධව. ඉතින් මේවා සරල වුණාට වඩාත් නිවැරදිව අර්ථාන්විතව කොහොමද පාවිච්චි කරන්න කියලයි අද දවසේ පාඩමේදී කියලා දෙන්නේ. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් නොකර නරඹන හොඳින් ශ්‍රවණය කරන ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම පුංචි පණිවිඩයක් කියන්නත් තියෙනවා. ඔයාගේ අරමුණ වඩාත් නිවැරදි ඉංග්‍රීසි චතුර ලෙස භාවිතා කිරීම නම් ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. ඊට හේතුව තමයි පිරිස වැඩි වෙනකොට ඔයාට ප්‍රශ්න අහන්න තියෙන අවස්ථාව අඩුයි. ඔයාගේ ගැටලු निराකරණය කරගන්න අවස්ථාව සීමා වෙනවා. ඒ ඔක්කොටම වැඩිය ඔයාට ඉංග්‍රීසියෙන් කතාව පුහුණු වෙන්න තියෙන අවස්ථාව හොඳටම සීමා වෙනවා. පුහුණුව අඩු වෙනකොට කතා කිරීමේ හැකියාව කොහොමත් අඩු වෙනවා ලැබෙන්නේ නැහැ. ඉතින් මීට තියෙන හොඳම විසඳුම තමා තනි පුජ්‍යල පන්තියක් සූදානම් කරගෙන ඔයාට අවශ්‍ය කරන විදියට ඕනෑම ප්‍රශ්නයක් අහලා නිවැරදි කරගන්න ගමන් පුහුණු වීම කරනවා නම් අන්න කෙටිම කාලයක් තුලදී ඔයාට වඩාත් වැඩි පුහුණුවක් ලැබෙනවා. නිවැරදි උපදෙස් පිළිපදිමින් පුහුණුව වැඩි කරගන්නකොට ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව කෙටිම කාලයක් තුල ලැබෙනවා. මේක ඊටාම පැහැදිලි තර්කයක්. මෙන්න මේක තේරුම් ගන්න ඔයාටත් පුළුවන් නම් ඒ වගේම ඔයාට මේ අවශ්‍යතාවයත් ඇත්තටම තියෙනවා නම් ඔයා දැන්ම 0.71.11.22.62ට ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරලා WhatsApp voice message එකක් යොමු කරන්න. ගෙදර නවතින්න. මේක ඊටාම සරල වාක්‍යයක්. ඕකෙන් කෝකද හරි කියලා කෙනෙකුට ප්‍රශ්නයක් ඉන්න පුළුවන්. ඇත්තටම මේ දෙකම නිවැරදි. ඇයි ඊට හේතුව කියලා ඔයා දැනගන්නකෝ. නිකන් දෙකම හරි කියනවට වඩා stay home කියන කොටයි stay at home කියන කොටයි මේ දෙකම නිවැරදි වෙන්න හේතුව තමයි home කියන පදේ භාවිතයන් දෙකක් තිබීම නිසා ප්‍රධාන වශයෙන්. එකක් මෙයා භාවිතා කරනවා නාම පදයක් ලෙස. ඉතින් නාම පදයක් ලෙස යෙදෙනකොට මේ වාක්‍යයට අනුව අපි at කියන preposition එක යොදාගෙන තියෙනවා. stay at home. ක්‍රියා විශේෂණයක්සේ යෙදෙනකොට අපි නිපාත පද භාවිතා කරන්නේ නැහැ. stay home. stay home. හොඳයි. මම හිතනවා ඔයාට මේ කතාව පැහැදිලි ඇති. හයියෙන් අල්ලගන්න. දැන් ඔන්නේ මොන හරි දෙයක් අපි අල්ලගන්න දුන්නාම ඒක හයියෙන් අල්ලගන්න කියලා කියනවනේ. තවත් සමහර වෙලාවට අපි මෝටර් බයික් එකකට ගොඩ වුණාම පිටිපස්සේ කෙනාට කියනවා පොඩි පුතෙක් දුවෙක් නම් හයියෙන් අල්ලගන්න. හයියෙන් අල්ලගන්න. මෙන්න මේ වගේ අවස්ථාවක් මතකයට ගන්න. එතකොට අපි පාවිච්චි කරනවා hold tight ඒ වගේම hold tightly. ඊට හේතුව මේ දෙකම ක්‍රියා විශේෂණ පදසේ භාවිතා කිරීම නිවැරදි නිසා. ඉතින් ඔයාට ඇහිලා ඇති දෙආකාරයෙන්ම පුජ්‍යලයෝ භාවිතා කරනවා. ඇතැම් විට ඔයාට හිතෙනවා මේකින් කෝකද හරි දන්නේ නැහැ කියලා සැකයක්. ඉතින් මින් ඉදිරියට ඒ සැකේ තියාගන්න අවශ්‍ය නැහැ. ඊට හේතුව මේ දෙකම adverbs ඒ කියන්නේ ක්‍රියා විශේෂණ ලෙස භාවිතා කරන්න පුළුවන්කම තිබීම. hold tight එහෙම නැත්නම් ඔයා කියනවා hold tightly. සෙමෙන් යන්න. ටිකක් වේගයෙන් යනකොට කියනවා හිමින් යන්න. go slow. go slow. ඒ වගේම go slowly කියන එකත් නිවැරදි වෙනවා. හේතුව මේ දෙකම adverbs විදිහට භාවිතා කරන නිසා. go slow. go slowly. දැන් කෙනෙක් වේගයෙන් දුවනවා නම් දැන් පුතේ දුවෙක් කියමුකෝ. අපි කියනවා හිමින් දුවන්න. run slow. run slowly. වේගයෙන් ලියන කෙනෙක් ඉන්නවා. අකුරු කැතයි. අපි කියනවා පුතා හිමින් ලියන්න. write slow. write slowly. කෙනෙක් වේගයෙන් යමක් කියවගෙන යනවා. අපිට ඒක පැහැදිලි මාදි. එතකොට අපි කියනවා read slow. read slowly. යම් පාඩමක් ලියුමක් වෙන්න පුළුවන්. අපි එතකොට කියනවා read slow. read slowly. තවත් සමහර අය වේගයෙන් කතා කරගෙන යනවා. අපිට තේරෙන්නේ නැහැ. එතකොට අපි කියනවා speak slow. speak slowly. මෙන්න මේ විදිහටයි මේක පාවිච්චි කරන්නේ එදිනෙදා කතා බහේදී. ඇතැම් අය වේගයෙන් රිය පදවනවා. අනතුරුදායක නම් අපි කියනවා හෙමෙන් පදවන්න. drive slow. ඒ වගේම drive slowly. පුතා බයිසිකලේ අරගෙන වේගයෙන් පදිනවා නම් අනතුරුදායකයි නම් අපි කියනවා පුතා ride slow. ride slowly. එහෙමනම් මෙන්න මේ විදිහටයි මීට පස්සේ මේ වචන ටික භාවිතා කරන්න ඕනේ
අවබෝධයෙන්. එහෙමනම් යලිත් ඉක්මනින් හමුවීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා.